සුබම සුබ දවසක් කියලා සාදරයෙන් පිළිගන්නවා Deneth Academy YouTube channel එකෙන් ගේන අලුත් වීඩියෝ එකට. ඉතින් මේ ගෙනල්ලා තියෙන්නේ මගේ Filmora video editing video series එකේ 3 වෙනි වීඩියෝ එක. අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරමු කොහොමද glitch effect එකක් ලේසියෙන්ම Filmora video editor එක use කරලා හදාගන්න විදිහ. ඒ වගේ මතක් කරනවා මගේ Facebook Instagram page follow කරලා දැන්ව set වෙන්න. පල්ලෙහා තියෙන link එක ඔයාලට පුළුවන් ඒ link එක click කරලා ගිහින් මගේ Facebook page එකට join වෙන්න. ඒ වගේ මතක් කරනවා ඔයගොල්ලෝ තාම මගේ channel එක subscribe කරලා නැත්නම් යට තියෙන subscribe button එක click කරලා Deneth Academy YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම bell icon එකත් all දාගත්තොත් ඔයාටත් පුළුවන් මං වීඩියෝ එකක් දාපු ගමන් notification එක ඔයාගේ smartphone එකට ගෙන්න ගන්න. එහෙනම් ඉතින් අද tutorial එකට යමු. මේ තමයි Filmora video editing episode 3. හරිම මුලින්ම Filmora video editor එක open කරගන්නවා. ඉතින් open කරගෙන මම මුලින්ම අපේ timeline එකට text එකක් දාගන්නවා. ඒකට මම කරන්නේ titles වලට ගිහිල්ලා මේ විදිහට මට අවශ්‍ය title එක drag කරලා timeline එක උඩට drop කරලා දාගන්නවා. දාගෙන ඉවර වෙලා මම මේ title එක තප්පර 3කින් cut කරගන්නවා. කට් කරලා මේ අනවශ්‍ය කොටස timeline එකෙන් delete කරලා දානවා. ඊට පස්සේ මම ටිකක් timeline එක zoom කරගන්නවා මගේ edit එක කරන්න ලේසි වෙන විදිහට. ඊට පස්සේ මම කරන්නේ මේ title එක double click කරනවා. double click කරලා මෙතනින් මේ advance වලට යනවා. advance වලට ගිහින් මම මුලින්ම කරන්නේ මෙතනට මම කැමති text එකක් type කරගන්නවා. අපි glitch effect එකක් හදන්න යන නිසා මම මෙතනට glitch කියලා දෙනවා. glitch කියලා දීලා මෙතනින් font එකත් change කරගන්නවා. ඉතින් ඔයාලා මෙතනින් bold font එකක් තමයි ලබා දෙන්න ඕන. එතකොට තමයි ලස්සනට effect එක create වෙන්නේ. හරි මම මේ විදියට bold font එකක් text එකට add කරගත්තා. ඊට පස්සේ මෙතන තියෙන value එකට ගිහින් text එකේ size එක 100ක් විතර ලබා දෙනවා. ඊට පස්සේ මෙතන මේ animation එකට ගිහින් මෙතනින් මේ no animation එක select කරගන්නවා. ඉතින් ඔයා use කරන text එකේ animation එකක් තිබ්බොත් මේ no animation එක දුන්නාම ඒ animation සියල්ල remove වෙනවා. ඒ වගේම මතක තියාගන්න අපේ මේ text එක හරියටම center වෙලාද කියලාත් බලන්න. ඊට පස්සේ මේ ඔක්කොම වැඩ ටික ඉවර කරලා මෙතනින් OK button එක click කරන්න. OK click කරලා ඊට පස්සේ ඔයාලා කරන්න ඕන මේ අපි දැන් හදාගත්ත title එක right click කරලා මෙතනින් copy කරගන්න. copy කරගෙන මේ layer එක මෙතන තියෙන lock icon එක click කරලා lock කරගන්න. ඉතින් එතකොට මේ layer එක lock වෙනව බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඊට උඩ layer එකට අපි දැන් copy කරගත්ත title එක control V press කරලා paste කරගන්න. එතකොට ඔයාලට පේනවා අපේ title එකේ copy එක මේ උඩ layer එකට add වුණා. ඊට පස්සේ ආයි මේ යට layer එක unlock කරගෙන ආයි මේ title එක උඩ double click කරන්න. double click කරලා මේකේ advance වලට යන්න. advance වලට ගිහින් මේකේ text color එක මෙතනින් black color එකට change කරගන්න. ඊට පස්සේ මෙතනින් OK කරගන්න. OK කරගෙන ඉවර වෙලා මම මෙතනින් මේකත් OK කරගන්නවා. ඊට පස්සේ මේ layers දෙකම තප්පර 2කින් cut කරගන්න ඕන. ඉතින් මේ කොනෙන් අපිට මේකේ time එක බලා ගන්න පුළුවන්. හරි මම මේ විදියට මෙතනින් cut එකක් දාගන්න. ඊට පස්සේ ඔයාලා මේ transition tab එකට යන්න ඕන. ඒකේ deposit up කියන මේ transition එක අපේ මේ උඩ තියෙන layer එකට add කරගන්න. add කරගෙන මෙතනින් මේ transition එක drag කරගෙන අපි cut කරගත්ත තැනට එනකම් transition එකේ duration එක වැඩි කරගන්න. ඉතින් ඔය විදියට අපි මේ transition එක add කරගත්තා. ඉතින් අපි glitch effect එක තරමක් දුරට හදාගෙන ඉවරයි. ඉතින් මේක play කරලා බැලුවොත් අපි හදාගත්ත glitch effect එක මේ විදියට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මේ හදාගත්ත effect එක export කරගන්න ඕන. ඉතින් export කරන්න නම් ඔයාලා දන්නවා. මෙතන මේ export button එක click කරලා මේ විදියට export window එකක් එනවා. ඉතින් මම මෙතන නමක් දෙනවා glitch effect 1 කියලා. දීලා මෙතනින් settings වලට යනවා. ගිහින් මෙතනින් best quality එකට tick එක දාලා මේක OK කරනවා.
ඉතින් ඔයාලට high quality HD වීඩියෝ එකක් export කරගන්න විදිහ මගේ පළවෙනි Filmora video editing episode එකේ තියෙනවා. ඔයාලට high quality වීඩියෝ එකක් export කරගන්න ඕන නම් පහළ description area එකේ තියෙන link එකෙන් ගිහින් මගේ Filmora basic editing වීඩියෝ එක බලලා එන්න. හරි ඊට පස්සේ මෙතනින් export button එක දීලා මම වීඩියෝ එක export කරගන්නවා. එක්ස්පෝර්ට් කරගෙන ඉවර වුණාම ඔයාලා මේ ටයිටල් ක්ලිප්ස් ටික සිලෙක්ට් කරලා ඩිලීට් කරලා දාන්න. ඩිලීට් කරලා ඔයාලා දැන් එක්ස්පෝර්ට් කර වීඩියෝ එක මෙතනට ඉම්පෝර්ට් කරගන්න ඕන. ඉතින් මම මේ විදියට මම දැන් එක්ස්පෝර්ට් කර වීඩියෝ එක ඉම්පෝර්ට් කරගන්නවා. ඒත් එක්ක මම අද යූස් කරන වීඩියෝ ක්ලිප් එකත් ප්‍රොජෙක්ට් පැනල් එකට ඉම්පෝර්ට් කරගන්නවා. ඊට පස්සේ මම මේ වීඩියෝ එක ටයිම්ලයින් එකට ඩ්‍රැග් කරලා ටයිම්ලයින් එක උඩට ගෙනත් දාගන්නවා. හරි මම දැන් ටිකකට කලින් එක්ස්පෝර්ට් කරගත්ත වීඩියෝ එක මේ මේන් වීඩියෝ එකට උඩින් මෙන්න මේ විදියට දාගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මේ ග්ලිච් ඉෆෙක්ට් වීඩියෝ එක ඩබල් ක්ලික් කරනවා. ඩබල් ක්ලික් කරාම මේ එන වින්ඩෝ එකේ මෙතන මේ කොම්පොසිටිං කියන ඔප්ෂන් එකට ගියාම ඒකේ බ්ලෙන්ඩිං මෝඩ් එක විදියට මම ලයිටන් කියන එක සිලෙක්ට් කරලා මේ වින්ඩෝ එකත් ඕකේ කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මේ ග්ලිච් ඉෆෙක්ට් එකේ ටෙක්ස්ට් එක half තියෙන තැනින් මම කට්ටයක් දාගන්නවා. ඒ වගේම ආයි මම මේ ග්ලිච් ඉෆෙක්ට් ටෙක්ස්ට් එක ෆුල් තියෙන තැනින් තවත් කට්ටයක් දාගන්නවා. ඊට පස්සේ මම මේ තප්පර දෙකෙනුත් තවත් කට්ටයක් දාගන්නවා. ඉතින් ඔයාලට පේන්නේ නැති මම මෙතන ග්ලිච් ඉෆෙක්ට් එක half තියෙන තැන එක කට්ටයකුත් ග්ලිච් ටෙක්ස්ට් එක ෆුල් තියෙන තැන තවත් කට්ටයකුත් අන්තිමේ තප්පර දෙකෙන් තවත් කට්ටයකුත් දාගත්තා. ඉතින් ඔන්න ඔය විදියට මම ග්ලිච් ඉෆෙක්ට් වීඩියෝ එක තැන් 3කින් කට් කරගත්තා. ඊට පස්සේ මම මෙතන ඔප්ෂන් බාර් එකේ ඉෆෙක්ට් ටැබ් එකට යනවා. ඉෆෙක්ට් වලත් ෆිල්ටර්ස් වලට යනවා. ෆිල්ටර්ස් වල ෂේක් කියන කැටගරි එකට ගිහින් මෙතන මේ ස්ලයිඩ් වේස් 1 කියන ඉෆෙක්ට් එක ඩ්‍රැග් කරලා මම දැන් කට් කරගත්ත මුල් වීඩියෝ කොටසට සහ දෙවෙනි වීඩියෝ කොටසට සහ තුන්වෙනි වීඩියෝ කොටසට මෙන්න මේ විදියට ඇඩ් කරගන්නවා. ඒ වගේම නැවතත් මම මේ distortion කියන කැටගරි එකට යනවා. ඒ වගේම මෙතන chromatic aberration කියලා ඉෆෙක්ට් එකක් තියෙනවා. මේ ඉෆෙක්ට් එක මම මෙතන දෙවෙනි වීඩියෝ කොටසට සහ තුන්වෙනි වීඩියෝ කොටසට ඇඩ් කරගන්නවා. ඒ වගේම ඊට යටින් තියෙන ෆ්ලිප් ඉෆෙක්ට් එක මම මෙන්න මේ විදියට දෙවෙනි වීඩියෝ කොටසට ඇඩ් කරගන්නවා. ඊට පස්සේ මම මේ සෙකන්ඩ් වීඩියෝ පාර්ට් එක ඩබල් ක්ලික් කරලා මම යනවා මෙතනින් වීඩියෝ ඉෆෙක්ට් වලට. වීඩියෝ ඉෆෙක්ට් වල chromatic aberration කියන එකේ fade කියන එක 25ත් 30ත් අතර value එකක් දෙනවා. ඉතින් මම 0.28ක value එකක් මේ විදියට දෙනවා. දීලා මම මේ window එකත් මෙතනින් okay කරගන්නවා. ඉතින් අපිට මේ වීඩියෝ එක තවත් ලස්සන කරගන්න ඕන නම් මෙතන overlays වලට ගිහින් ඒකේ මේ frame කියන කැටගරි එකට ගියාම මෙතන තියෙන cinema 21:9 effect එක මම මේ අපේ වීඩියෝ ක්ලිප්ස් ටිකට උඩින් layer එකට ඇඩ් කරගන්නවා. ඊට පස්සේ මම ඒකත් අපේ main වීඩියෝ එකේ size එකට කට් කරලා හදාගන්නවා. ආයි මම මේ විදියට අවශ්‍ය නැති කොටස් delete කරගන්නවා. ඊට පස්සේ අපි බලමු අපි දැන් හදාගත්ත glitch effect එක. ඉතින් ඔන්න ඔය විදියට තමයි අපි හදාගත්ත glitch effect එක create වෙලා තියෙන්නේ. හරි ඉතින් මම හිතනවා අද මේ ටියුටෝරියල් එකේ මම කියපු සියලුම දේවල් ඉතාමත් හොඳින් ඕගොල්ලොන්ට තේරෙන්නේ නැති කියලා. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එකත් ගොඩක් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක් වෙන්න ඇති කියලාත් මම හිතනවා. ඒ වගේම මේ වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඔයාලගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්නත් ඔයාලා Facebook, Instagram වගේ social media වල ඉන්නවනම් අනිවාර්යයෙන්ම පහළ links වලින් ගිහින් follow කරලා set වෙන්න. ඒ වගේම කියන්න ඕන ඔයගොල්ලෝ තාම මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම ගිහින් පහළ තියෙන subscribe button එක click කරලා channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම bell button එකත් all දාගත්තොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් එනවා. එහෙනම් අද මේ වීඩියෝ එකෙන් සමු ගන්න ඔයාලට සුබ දවසක්.